මං ලොරිය මෙතන ගණන් ගන්න. මේ ඒ බෙල්ල අල්ලගන්නකො, බෙල්ල අල්ලගන්නකො, බයික් එක හෙල්මට් එකත් එක්කම උස්සලා ගමු. හෙල්මට් එක ඇඳලා ගමු නැත්තම් තවත් ඔව් යකෝ තව හිර වෙනවා, කකුලක් හිර වෙනවා. ඒ කකුලෙන් එහාට හරව ගන්න වෙයිද? අල්ල අල්ල අල්ල. අල්ල. පස්සට ඇදලා හෙල්මට් එක අඳින්න, හෙල්මට් එක උන් අල්ලන්න. ආ කකුල අල්ලගන්න. අල්ල. කකුල ඒ හිර වෙලා දෙන්න ඇයි? ගන්න නෑ මාර වැඩේ. හිර වෙලා දෙන්න. අනේ තව චුට්ටක් ගන්න ඕනේ. මේ බයික් එක ගන්න බැරි මේ අල්ල. ඔය අල්ල. පොඩ්ඩක් හිටන් පොඩ්ඩක්. මේ බයික් එක උස්සන්නකෝ. මම ඇල්ලුවා. ඇල්ලුවා. අන්න මෙතන හිටගෙන. අනේ තව පොඩ්ඩක් ගන්න මේක වෙහසලා. යන්නේ හේතුවදී. ඒ අදින්න ඔක්කොම කට්ටිය දාලා අදින්න. මේ අයියෝ බෙල්ල එහාට මම එහාට මම. අත අත තව පොඩ්ඩක්. මට නෑ නෑ යන්න බෑ. අල්ල බෑ. මේ සයිලන්සර් එක ගන්න යකඩ එක. මේ සයිලන්සර් එක මේ සයිලන්සර් එක සයිලන්සර් එක මේ සයිලන්සර් එක සයිලන්සර් එක කඩන්නකෝ. ඒ අයියේ මේ ගහන්නකෝ. සයිලන්සර් එක කඩන්නකෝ ඔක නෙමෙයි. මේ සයිලන්සර් එක නෙවෙයි තියෙන්නේ. අනේ ඔක් කඩන්න බෑනේ. දැන් මං ගියා. ඒ ඒ බහින්නේ මේ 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 ගහන්න බා. ඒ අර මේක තැනේ අර ගැහුවා නම් හරි. සයිලන්සර් එක. කඩමු. මේ අයියේ මේ සයිලන්සර් එක ගහන්නකෝ. ආ සයිලන්සර් එක කොබල. ඒ සයිලන්සර් එක ගැහුණා එයා උඩට. නැගිටපන්. ඒ මචං මේ ඒ යකඩ මේ සයිලන්සර් එක. ආ ඒ මොන කියලා ගන්න. අල්ල කලබල වෙන්න නෑ මේ පොඩ්ඩක් ඉඳන් මේ ඔළුව වහපන් යකෝ. ඔළුව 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 යකෝ වහපන්. ඔළුව නේ ගහන්න. අනේ ගහන්න මේ කඩනක කඩනකම් ඔහම. ඔව් ඔව් බලන්න බෑ ඔළුව ගන්න එපා ගහ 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 පාත් කරනවා මේ කොට්ටේ. කොට්ටේ පාත් කරනවා. අර හරි අනන්ත උස්සන්න බෑ නෑ නෑ ඒක කඩන්න. මොකක් කරන්න ඔය හිර වෙලා දෙන්න කරමු. මේක මාර කරුමේ. ඔව්. හරි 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 ආ හරි හරි. ඒ ඔළුව වෙලා යන්නේ. මැදට ගහ මැදට ගහ. කුළු ගෙඩිය විශ්ේ බලාගන්න. ඒ කුළු ගෙඩිය. මලි කොහොමද බං? මචං ඕක මේ පැත්තෙන් ගන්න බැහැ. ඒ මේ මෙහෙම උස්සලා ගන්න බැහැ. මෙහෙම උස්සලා ගන්න බැහැ. මේ එහා විතරක් උස්සලා ගන්න බැහැ අපිට. බෑ එයා කකුල හිර වෙලා තියෙනවා දැන්. ගහන්න බෑ යකෝ උඹ හිර වෙලා හිටියේ. බයික් එක ගන්න කමක් නෑ. මේ මෙහෙම උස්සලා ගන්න මේ අයිනෙට දාන්න බැහැ. මේ නෑ ඔය උඩින් නගලා මෙහා ගන්න කකුල එකපාර මොකද්ද එවලන්න මචං කොල්ලන් ටික ගන්න බැයිද බං? මේ මෙහෙම බයික් එක ඇල කරන්න. බයික් එක ඇල කරන්න. බයික් එක ගන්නට කමක් නෑ යකෝ. මේ මං කියන්නේ කකුලේ මේ බයික් එක දෙපැත්තට අල්ලලා උස්ස මොකටද මේ කකුලට හිර වෙලා තියෙන එක ඉන්න ගන්න. මූ අල්ලගෙන ඉන්නේ. අල්ලන්න බයික් එක බයික් හරි. තව හිර වෙනවා අර කොල්ල. හරි. හරි. බඳින්න බා කකුල අර කකුල අර කකුල වල අඩින්න බා කකුල කොහොම මෙහාට ගම් බයික් එක බයික් එක අඩින්න අල්ලන් හරි හරි දැන් ගන්න මෙයාව මෙහෙට. දැන් බයික් එක ගන්න මෙහා ගන්න දැන් ලෙඩාව ගන්න දැන් ලෙඩාව ගන්න. ඒ ලෙඩා මෙහෙට ඇරගෙන හිට උස්සන ගන්නේ බයික් එක. හරි නෑ බං බයන්න බෑ. දැන් ඔහොම තියෙන ලෙඩාව ගන්න. හරි ලෙඩා ගන්න දැන් කකුල එහෙම ගන්න නෑ මෙහාට හට ගන්න. මේ අදාවුල වැඩි හරි හරි අත කකුල හිමීට උස්සන්න බං. ඔය කොල්ලන් අල්ලන්න කොහොමද? බයිසිකලේ අල්ලගන්න වැඩි. හරි හරි බයිසිකලේ එහු. අදින්න එපා අදින්න එපා. කකුල ගන්න වෙන්නේ. කකුල බැලලා කොහොමද යටි මං ඉස්සරහට දාන්න යටි යටින් ඉස්සරහට තල්ලු ගන්න. බෑ ගන්න බෑ හරි කකුල හිර වෙලා. බයිසිකලේ එපා දැන් නෑ ලොරිය දෙන්න. ලොරිය පටව ලොරිය පටව. යනවා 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 වරකපට දාන්න කියන්නේ. ඩා ඩා ඩා. ලොරියට මල්ල කොහොම? පිටිපස්ස දාන්න. පිටිපස්ස දාන්න. පොඩ්ඩක් මේ වතුර පොඩ්ඩක් දීලා. මේ වදිනවා. මේ පොඩ්ඩක් ඉන්න. මේ පැටලෙන් නංගි. මේ තියෙනවා. ඩොක්ටර් කෙනෙක් ඉන්නවා. ඩොක්ටර් වැඩක් නෑ. ඩොක්ටර් වැඩක් නෑ. දාන්න දාන්න එක යන්න. බෑ ඈතට ඈතට යන්න බයික් එක මේ ඉන්නවා කට්ටිය බයික් එක. වල පාට යන්න තියෙන්නේ. බයික් එක අතුර දෙමුද බයික් එක අතුර එපා ඔන්න ඔන්න. ඕන්න ඔකට වතුර එක ගන්නලා. ආ යටට තියාගෙන වතුර එක පොඩ්ඩක් ගන්න අර වතුර බොන්න එපා කිව්වා ඩොක්ටර් කිව්වා. වතුර බොන්න. නෑ මම කියන්නේ කොළඹ ඉඳලා හදිසියෙ එනවා. නින්ද ගිහිල්ලා වගේ නේ. නෑ මේක වැදුන්නේ නෑ මේක. නෑ නින්ද යන්න ඇති නේ. මං දැක්ක විදියට නම් නිකම්ම නින්ද යන්න ඇති. කියලා දැම්මා. නෑ නෑ. අර කලින් මේක. බයිසිකලේ ඔහොම තියන්න ඕනේ. හෙල්මට් එක නැත්තම් ඉවරයි. ඔව්. මොකක්ද දන්නවද? උඩම හිර වෙලා තිබ්බේ මේ කොන්ක්‍රීට් එක ටයර් එක. ඔළුවක් නෑ. ඔව්. හෙල්මට් එක ඔළුවක් නැත්තම් ඔළුව ඉවරයි. එහෙනම් මේ ඔය ගාන ඉතුරු වෙන්නේ. කමක් නෑ ඒවා තාම අර මේ හෙල්මට් එක ඇතුලෙන් ෆෝන් එකට කොහෙ යන්න පොඩ්ඩක් බලන්න. මේගොල්ලෝ මේ ලෙඩේ නෑ ෆෝන් එක ඉනේ තිබ්බා. නෑ ෆෝන් එක ඉනේ තිබ්බා. බලන්න කොහේ හරි. ෆෝන් එක කොහෙ? වැඩ. මේ බයික් එක කොහොම ඔතන දාන්න වෙයි? ඔව් පොලිසිය. නෑ ඔය පොලිසියෙන් දෙන්නේ නෙවෙයි. ආ එතනින්ම තියන්න. බලන්න මොනවා හරි යකෝ. නෑ නෑ ෆෝන් එක ගිනිය තිබ්බා මං දැක්කා ෆෝන් එක ගිනිය තිබ්බා. ෆෝන් එක ගිනිය තිබ්බා. ඔව්..